Hi, welcome back to the Shenoa and Chato YouTube channel. ඉතින් ඔයගොල්ලෝ short video එකේ දැක්කා වගේම අද මම කතා කරන්න යන්නේ බහුතරයක් දෙනාට pregnancy එකේදී බලපාන ප්‍රශ්නයක් සම්බන්ධයෙන්. ඒ තමයි මේ පළවෙනි trimester එකේ ඕගොල්ලන්ට දැනෙන අපහසුතා ගැන. එහෙනම් අපි යන් අද video එක බලන්න. ඔන්න first trimester එක කියන්නේ pregnant වෙච්ච කෙනෙක්ගේ ඉතාමත් සමහර අයට අසීරු කාලයක් සමහර අයට නම් ඒක ඉතාමත් සාමාන්‍ය විදිහට ගෙවිලා යනවා. ඉතින් මේ morning sicknesses කියන ඒවා පටන් අරගෙන පොඩ්ඩක් මාස 3ක් විතර යනකම් මේ pregnancy journey එකේ ඒ දේවල් උදේට උදේට අධ්‍යයනය අමාරුකම් වමන යන එක ඉතින් ඒ දේවල් තියෙනවා. හැබැයි මේක ඉතාමත් සාපේක්ෂ ක්‍රියාවලියක්. උදාහරණයක් විදිහට ගත්තොත් මගේ pregnancy journey එකේදී first trimester එකේ මට මේ morning sicknesses කියන ඒවා තිබ්බේ නැහැ. ඒ කියන්නේ මට වමනේ ගියේ කැරකෙල්ල ගතිය ඒ දේවල් තිබ්බේ නැහැ. ඉතින් හැබැයි තව කෙනෙක්ට මේ morning sicknesses සාමාන්‍ය විදිහට තියෙන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට වමන යනවා. සාමාන්‍ය විදිහට කෑම කන්න බෑ අපිරියයි බඩ පුරවල දාලා වගේ ඒකත් තියෙන්න පුළුවන්. හැබැයි තව කෙනෙක් ගත්තාම ඒ කෙනාට මේක අධිකව බලපෑමක් මේ මෝනින් සිග්නසස් වලින් අධික බලපෑමක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ නොනවත්වා වමන යන අය ඉන්නවා. නොනවත්වා කිසිම දෙයක් වතුර ටිකක්වත් බොන්න බෑ යාට වමන යනවා. කන දේවලුත් වමන යනවා. ඉතින් මේක ඒකයි මම මුලින්ම කිව්වේ මේක ඉතාමත් සාපේක්ෂ ක්‍රියාවලියක්. ඉතින් සමහරක් වෙලාවල් වලට අපේ වැරදි මත මේ සමාජයේ සමාජගත වෙලා තියෙනවා. ඕගොල්ලන්ටත් අහන්න දැකින්න ලැබිලා ඇති. ඉතින් මමත් අහලා දැකලා තියෙනවා. සාමාන්‍යයෙන් දැන් බබෙක් හම්බ වෙන්න ආවට පස්සේ සාමාන්‍යයෙන් නම් ඉතින් අපි තවමත් ඉන්නේ හස්බන්ඩ්ගේ ගෙදරනේ නේද? සමහරක් වෙලාවට ඕගොල්ලෝ වෙනම ගෙවල් වලට ගිහින් ඇති. එහෙම නැත්නම් බොහෝ දුරට බොහෝ අය රැඳිලා ඉන්නේ හස්බන්ඩ්ගේ ගෙදර නැන්දම්මා. ඉතින් ඒ කට්ටියත් එක තමයි රැඳිලා ඉන්නේ. ඉතින් මේ අවස්ථාවවලදී පිටින් ආපු ලේලිට වැඩිපුර වමන යනවා නම් අපේ සමාජයේ මතයක් තියෙනවා හම්බ වෙන්න ඉන්න දරුවා පව්කාරයෙක් වමන යන්න නැත්තම් පින්වන්තේ. ඉතින් එහෙම දෙයක් නැහැ. දරුවාගේ පව්කාරකම හෝ පින්වන්තකම හෝ මේ අම්මට වමන යෑම මත පදනම් වෙන දෙයක් නෙමේ. පව පින කියන්නේ එහෙම පදනම් කරගෙන බලන්න පුළුවන් දෙයක් නෙමේ. මේක මෙඩිකල් කන්ඩිෂන් එකක්. ඒ කියන්නේ අපේ මේ පළවෙනි මාස 3 ඇතුළතදී අපේ ඇඟේ හෝමෝන ශීඝ්‍ර වශයෙන් වෙනස් වීම වලට ලක් වෙනවා. ඉතින් ඒකට එක එක්කෙනාගේ බොඩිස් ඇඟවල් ක්‍රියා කරන විදිහ අනුව තමයි මේ අධිකව වමන යෑම හෝ වමනේ නොයෑම හෝ සාමාන්‍ය මට්ටමේ වමන යෑම කියන එක් තත්ත්වයන් වලට මූණ දෙන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක බලන ඔයගොල්ලෝ හැමෝටම කියන්න පුළුවන් ඔබ ගැහණු කෙනෙක් වේවා පිරිමි කෙනෙක් වේවා මේ වෙනකොට දරුවෝ ඉන්න කෙනෙක් වේවා ඉතින් මේ හැමෝටම ඉතාමත් අවධාරණයෙන් කිව යුතු කාරණාවක් තමයි මගේ දුවට නම් වමන ගියේ නැහැ මේ බබා හම්බෙන්න එනකොට ඒකටත් එක්ක මේක වෙලි වෙච්ච වෙලේ ඉඳන් වමනේ දානවා මේ ලංකාව ඉස්සෙල්ලාම දරුවෙක් හම්බ වෙන්න ඉන්නේ මෙයාට කියලායි මෙයා හිතාගෙන ඉන්නේ ඉතින් ඒ වගේ වචන වලින් ආමන්ත්‍රණය කරන කෙනෙක් නම් ඔබ ඔබ ඒ වචන පිළිබඳව දෙපාරක් නැවත සිතා බැලිය යුතුයි. මේ වචන මොන විදිහටද අහගෙන ඉන්න කෙනාට ඒක දැනෙන්නේ කියන එක ගැන නේද? ඔබත් කාන්තාවක්. ඉතින් ඔබට එවැනි අපහසුතා ඔබගේ දරුවා හම්බ වෙදි තිබෙන්නේ නැති වුණාට ඇයට එවැනි අපහසුතා දැනෙන්න ඉඩ තියෙනවා. මොකද ඔබගේ ඇඟයි ඇයගේ ඇඟයි එකක් නෙමෙයි ඇඟවල් දෙකක්. ඒ දෙකේ හෝමෝන ක්‍රියාකාරීත්වයන් වෙන්නේ දෙවිධයකට. ඉතින් ඒ නිසා ඒක තමයි මට ඉස්සෙල්ලාම ඔයගලන්ට කියන්න ඕන කරලා තිබ්බේ. මේක කෙනෙක්ගෙන් කෙනෙක්ට වෙනස් වෙන ක්‍රියාවලියක්. අපි බලමු මොනවද මේ මෝනින් සිග්නසර්ස් වලට වැටෙන්නේ අයිති වෙන්නේ කියන. සමහරුන්ට උදේට නැකිට ගන්න බැරි තරම් නිදිමත ගතියක් දැනෙනවා. මුළු දවස පුරාමත් සමහර වෙලාවට ඒ නිදිමත ගතිය තියෙනවා. සමහරුන්ට දවල් 12 විතර පහ වෙනකොට ඒ නිදිමත ගතිය ඇරිලා යනවා. තවත් සමහරවිට කිසිම දෙයක් කන්නත් බෑ බොන්නත් බෑ කටට දෙයක් දාගත්ත ගමන් ඒ දාගත්ත ෂණයෙන් වමන යන අය ඉන්නවා.
නොනවත්වාම මාස 3 ඉවර වෙනකන් උමන යන අය ඉන්නවා සමහරුව ඉන්නවා සතියක් දෙකක් වමන යනවා ඊට පස්සේ ඒගොල්ලෝ back to normal normal condition එකට එනවා ඉතින් සමහර අයට කැරකිල්ල කලාන්ත ගතිය මේ morning sicknesses වලට ඇති වෙන්න පුළුවන් ඉතින් මේ හැම දෙයකටම හේතුව වෙන්නේ ඔයාගේ ඇඟේ මේ මාස 3 තුල සිද්ධ වෙන හෝමෝන වෙනස් වීම මේ හෝමෝන වෙනස් වීම නිසා තමයි ඔයාට වමන යන්නේ නිදිමත ගතිය කැරකිල්ල ගතිය කලාන්ත ගතිය වැඩ කරන්න කම්මැලි ගතිය අන්න ඒ වගේ දේවල් දැනෙන්නේ ඉතින් අපි බලමු මුලින්ම දැන් වමන යන කෙනෙක් නම් දැන් අනිත් දේවල් නම් සාමාන්‍යයෙන් අපිට බෑ කරගන්න පුළුවන් දේවල් නේද ඒ කියන්නේ දැන් අපිට නිදිමත ගතිය වුණොත් වෙන දෙයක් කරලා අපිට ඒක මග අරගෙන නෝමල් විදියට ඉන්න පුළුවන් महंस गतिथिंग इंदगेन हरी हेमनता वाकन बड़ी निदागेन हरी मुन विधिट हरी करला चुटक ब्या करवांग हे भाई मे वमन आन गति अपीट कंट्रोल करगा अमार सिद्धिया वमने कंट्रोल कर वमन दाने सिद्धवेन ऐ थिंग खन खन फारट वमन दून थिंग एक अमार दयाकने सर सर गील वमन दाने का अमार ඒක අපිට ඇඟට අතමාරුයි ඒක මනසට අතතකට රිලැක්ස් එකක් නෑ කටට දෙයක් දාගත්ත ගමන් ඔයා හිතන්නේ අම්මා දැන් වමනේයිද දන්නේ දැන් කෑවා දැන් වමනේයිද දන්නේ කොහොමනේ අපිට හිතෙන්නේ ඉතින් මේ කන්ඩිෂන් එක මේ වොමිටින් කන්ඩිෂන් එක අපි කොහොමද ටිකක් මග හරවා ගන්නේ කියන එක ගැන තමයි අපි මේන්ලි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉතින් ඔයාට නිතර නිතර වමන යන කෙනෙක් නම් වාට කරන්න පුළුවන් දේවල් කිහිපයක් තියෙනවා फलवेनिमदे ओयाट पुलुवां ओया कैम कैव गमाम वतुर बोनेक टिका प्रमाद कराने क्याने अडुमगाने विनाडी तिहाक पहुवेनकांग कैम कालवा वतुर बोने आने पा ओया हिम वतुर भ्युवती वाड वामने आने प्रवनतावे वैडी काम काप गमाम वा वतुर भ्युवती वामने आने प्रवनतावे टिका वैडी देवनी एक वाड पुलुवां ओयागे वीओची डॉक्टर वहां वेला टैबलेट का कि मतलब तम बेट का किल्ला गाने वाट आधी कलेस वामने आनवा किया ने का ए डॉक्टर टक किया ला मुकदमे में वामने आनवा किया ने निकांग खाना देवाल वितरा के लिए ठे आने करे में यो आगे गए थे ना खाने चलावन प्रमाणे जल प्रतिशत ये तमाई में वामने मगे लिए ठे आने तो कटो आगे गए थे ना खाने चलावन प्रमाणे आडुएनवा जल प्रतिशत आडुएनवा थी वामने आधी कलेस गियो तो आ विचलन तत्व टूना पत्ते ने पुलवा थिंग एक කියන්නේ සැහැල්ලුවෙන් ගත යුතු කාරණාවක් නෙමෙයි ඔබට නිතර නිතර මේ ප්‍රෙග්නන්සි එක වෙලාවේදී වමන යනවා නම් ඔබ අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් හමු වෙලා ඒකට අවශ්‍ය ට්‍රීට්මන්ට්ස් ගන්න ඕනේ. ඉතින් දැන් ඩොක්ටර් බෙහෙත් දෙනවනේ උගලන්ට වියෝචි මොනවා හරි බේත් එකක් ඔයාලට අනිවාර්යයෙන්ම දෙනවා වමන යන එක වැඩි කියලා කිව්වොත්. ඒ බේත් එකටවත් නවතින් නැතුව වමන යනවා නම් ආපහු ඔබ අනිවාර්යයෙන්ම ඔබගේ වියෝචි ඩොක්ටර්ව හම්බ වෙන්න යන්න ඕනේ. මොකද එතකොට ඉන්ජෙක්ෂන් එකක් තියනවා වමනේ නවතින්න ඒ වගේම ඔබට සේලයින් දෙන්න ඩොක්ටර් නිර්දේශ කරයි ගිය කණිජ ලවණ ප්‍රමාණය නැවතුවාගේ ඇඟට ඕනේ මොකද නැත්තම් ඔයාව විචලනයට පත් වෙන්න පුළුවන් ඉතින් ඒ දේවල් හින්දා ඔබට සේලයින් එකක් එහෙම නැත්තම් ඉන්ජෙක්ෂන් එකක් ඩොක්ටර් අනිවාර්යයෙන්ම නිර්දේශ කරයි දැන් ගෙදරදී කරන්න පුළුවන් දේවල් මොනවද කියලා බැලුවොත් දැන් මම ඉස්සෙල්ලා කතා කරේ වෛද්‍යමය ප්‍රතිකාරණේ වෛද්‍යමය ප්‍රතිකාර තියනා බය වෙන්න එපා ඩොක්ටර් කෙනෙක් ගාවට ගියොත් ඔයාට මේ ඩොක්ටර් ට්‍රීට්මන්ට්ස් පටන් ගනි මේ විචලනයට පත් වීම වළක්වන්න. ඒ වගේම ගෙදරදි කරන්න පුළුවන් දේ දැන් ඔයාට වම්මන යන එක නිකන් තේරිගෙන එද්දී ඔයාට පුළුවන් වාගේ ඇටෙන්ෂන් එක වෙනස් කරන්න. ඔයා දැන් කර කර ඉන්න දේ වෙනස් කරන්න. ඔයා නිදාගෙන නම් ඉන්නේ නැකිටින්න නැකිටලා ගිහිල්ලා කුස්සියේ වැඩක් එහෙම නැත්නම් ඔයා ජොබ් එක කරන කෙනෙක් නම් ඔයා එතන ඉන්න ෂීට් එකෙන් නැකිටලා ගිහිල්ලා वा वे मुख कर अटेंशन पड़ा वेनस मे वमन आने फीलिंग गैन मे हित हित हिटे मे वमन एम टीका इकबांग वेनवा सह नवती नतिवे वापड़ अटेंशन चेंज के बला समर कि मे वमन आने के इतकोट वेनस वेन वा ये वगेम तमाइ हेमती मुनाहरी पड़ी अंबूल सहित दया खंड पड़ ट्राई करो एक सपोर्ट का मे वमन आने के नवत्ता ඒ වගේම තමයි මේ වමන යන්නේකට හොඳම දේශීය ඖෂධය විදිහට වෛද්‍යවරුන් හඳුන්වන්නේ ඉඟුරු ජින්ජර් ආ ඉතින් මේ ජින්ජර් බිය තියනවා චුට්ටක් බොන්න පුළුවන්
එහෙම ජින්ජර් දාලා තේකක් හොඳට ඉඟුරු දාපු හොඳ ප්ලේන් ටී එකක් ඔයාට බොන්න පුළුවන්. එහෙම නැත්නම් ඉඟුරු බිස්කට් සහ හෝ මේ ඉඟුරු සහිත ඉඟුරු යුෂ සහිත මොනවාම හෝ පානයක් ගැනීම මගින් ඔයාගේ මේ වමනේ යෑම බොහෝ දුරට අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තියෙනවා, ඔයා නිතර නිතර වතුර බොන එක පොඩ්ඩක් අඩු කරන්න. ඒ කියන්නේ වතුර බොන්න, හැබැයි එක ළඟ ගොඩාක් ක්වොන්ටිටි එකක වතුර ප්‍රමාණය බොන්න එපා. වතුර චුට්ට චුට්ට බොන ප්‍රමාණය වැඩි කරන්න, වේලවල් ගන්න වැඩි කරන්න. ඒ වගේම කෑම කන එකත් එකපාර ගොඩාක් කන්න බැරි නම් ඔයා පොඩ්ඩ පොඩ්ඩ ගොඩක් සැරයක් කන්න. ගොඩාක් එකපාර කෑවොත් එහෙම වමන යන කෙනෙක් නම් වමන යන්න තියෙන ඉඩ ප්‍රස්තාව වැඩි. හැබැයි ඔයා ටික ටික ගොඩක් සැරයක් කෑවොත් එහෙම ඔයාට මේ වමනේ යන ප්‍රතිශතය පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. ඉතින් මෝර්නිං සික්නසස් ගැන කතා කරාම ඉතින් මේන්ලි කතා කරන්න තියෙන්නේ මේ වමනය කියන එක ගැන. ඉතින් අපි ඒක ගැන දැන් කතා කරලා ඉවරයි. ඊට අමතරව ඔබලන්ට ඔය දැනෙන නිදිමත ගතිය, එහෙම නැත්නම් බඩ පොඩ්ඩක් රිදෙන ගතිය, ඒ දේවල් සාමාන්‍යයි. හැබැයි අධික වශයෙන් ඔයාගේ බඩ රිදෙනවා නම් බලබල ඉන්න එපා. ඔයා අනිවාර්යයෙන්ම ડોක්ටර්ව හම්බ වෙන්න යන්න ඕනේ, කිහිලා ස්කෑන් එකක් කරගෙන බලන්න ඕනේ. මොකද නෝමල් ප්‍රෙග්නන්සි එකකදී බඩ අසාමාන්‍ය විදිහට රිදෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් එක පැත්තක පොඩි පේන් එකක් එනවා. ඒ ඇරෙන්න අසාමාන්‍ය විදිහට ඔයාගේ බඩ එක දිගට රිදෙනවා නම් ඔයා අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් හම්බ වෙන්න යන්න. මේ ෆස්ට් ට්‍රයිමස්ට් එක ඉතාමත් විශේෂයි. අපි අර ප්‍රෙග්නන්සි එක වුණත් වෙන කෙනෙක්ට මේ ෆස්ට් ට්‍රයිමස්ට් එක ඇතුළතදී කියන්න එපා කියලා කියන්නේ මිස්කරේජස් වෙන්න තියෙන ප්‍රවණතාවයත් වැඩි මේ ෆස්ට් ට්‍රයිමස්ට් එක ඇතුළතදී. ඉතින් ෆස්ට් ට්‍රයිමස්ට් එකේ ඔයගලන්ට දැනෙන අපහසුතාවයන් ගැන මම හිතනවා පොඩි හෝ දෙයක් ඔයගලන් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එක තුළින්. ඉතින් මම කලින් කියපු දේවලුත් හොඳට මතක තියාගන්න. අපි කෙනෙක්ගේ ප්‍රෙග්නන්සි ජර්නි එකට ඇඟිල්ල දික් කරලා ඇයි මේක මෙහෙම උනේ කියලා අහන්න කලින් ඔයා හොඳට මතක තියාගෙන ඉන්න. ඔයාට දැන් දරුවෝ හිටියත් ඔයාගේ දරුවන්ට බබාලා ලැබෙන දවසක් හරි එන්න පුළුවන්. ඉතින් එදාට ඔයාගේ දරුවාට මේ වගේ තත්ත්වයක් උදා වෙලා ඒ නැන්දම්ම හෝ ඒ හස්බන්ගේ සහෝදර සහෝදරිය හෝ පිටස්තර පුද්ගලයෙක් ඔයාගේ දරුවාට ඇඟිල්ල දික් කරනවට ඔයා අකමැති වගේම මේ ප්‍රෙග්නන්ට් වෙලා ඉන්න අම්මා හෝ ඒ සහෝදරියත් කැමති නැහැ ඒ වගේ කතාවල් පිට කෙනෙක්ගෙන් අහගන්න. ඉතින් ඒකින්ද කෙනෙක් ඇඟිල්ල දික් කරන්න කලින් දෙපාරක් හිතලා බලන්න, කෙනෙක්ගේ හිත රිදවන්න කලින් සිය සැරයක් හිතලා බලන්න මේ කියන දේෙන් ඒ මනුස්සයාගේ හිත මොන විදිහට තත්වයකටද පත් වෙන්නේ කියන එක. මොකද අපිට වචන කියන්න ලේසි, ඒවයෙන් හිත රිදෙන ප්‍රමාණයන් ගැන තක්සේරු කරන එක අමාරුයි. එහෙනම් ඔබලාගේ ජීවිතයටත් දෙයක් ගන්න ඇති කියලා හිතනවා. මම ගිහිල්ලා ඉන්නම්. නෙක්ස් වීඩියෝ එක මම ඔයාලට කිව්වා අලුතෙන් බබෙක් හම්බ වුණාම බබාව නාවන්නේ කොහොමද කියන එක ගැන තමයි. ලබන සතියේ වීඩියෝ එක මම පබ්ලිෂ් කරන්නේ. ඉතින් ඔයා මගේ channel එක අලුතෙන් බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, මේ වීඩියෝ එක තව කෙනෙක් එක්ක share කරගන්න පුළුවන් කියලා හිතෙනවා නම් share කරන්න අමතක කරන්නත් එපා. special මදේ මම මෙච්චර කාලයකට හිටියේ නැහැ TikTok and Instagram. මට account තිබෙන්නේ නැහැ. මම follow කරේ, ඒ කියන්නේ මම තියාගෙන හිටියේ social media වලින් Facebook විතරයි. ඔන්න දැන් මම Instagram ඉන්නවා, TikTok ඉන්නවා. ඒ දෙකෙත් මගේ වීඩියෝ short videos publish වෙනවා. ඔයගලගේ ජීවිතයට වැදගත් වෙන කරුණු ඒ videos වල තියෙනවා වෙන්නට පුළුවන්. ඉතින් ඒ හින්දා follow කරන්න Instagram එකේ, TikTok එකේත් මම ඉන්නවා. links දානම් පල්ලෙහා description box එකේ. ඉතින් ඒ වගේනොත් මාව follow කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මම ගිහිල්ලා ඉන්නම්. ඔයගල හැමෝම පරිස්සමට ඉන්න. bye bye.